හොඳයි අද නම් මම මගේ channel එකෙන් Python video series එක කරන් යනවා. මේක Python වල බිඳුවේ නම් ඔයගොල්ලෝ දැනගන්න ඕනේ සියලු කොටස් අවර්ණය කරන්න බලාපොරොත්තු වෙනවා මේ series එකෙන්. අපි බලමු මොකද Python කියන්නේ කියලා. Python කියන්නේ high level programming language එකක්. high level කියලා කියන්නේ දැන් programming language එකට high level low level කියලා තියෙනවා. high level කියලා කියන්නේ ඒක ගොඩක්ම human language එකට කිට්ටුයි. කියන්නේ programmersලාට coding කරන්න පහසුයි ඒකේ language එකේ low level එකට වඩා. low level එකත් කියන්නේ ඒක machine language එකට කිට්ටුයි. ඒක සම්ම programmer කෙනෙක්ට පහසුවෙන් ඒක තේරුම් ගන්න බෑ. ඒක machine language එකට ගොඩක් කිට්ටුයි. ඒකයි high level language එක කියලා කියන්නේ Python එකට. එතකොට Python කියන්නේ interpreted language එකක්. ඒ කියන්නේ මේකට interpreter එකක් ඕනේ. ඒ කියන්නේ අපිට machine එකකට high level language එකක් Python. එතකොට ඒක machine එකට තේරුම් ගන්න පුළුවන් වෙන්න ඒක convert කරන්න ඕනේ machine language එකට. machine language එකට convert කරන්න අපිට ඕනේ interpreter එකක්. interpreter එකක් අවශ්‍ය වෙනවා. එතකොට interpreter එකක් අවශ්‍ය වෙන හින්දා මේකට interpreted language එකක් කියලා කියන්නේ. එතකොට සමහර languages තියෙනවා ඒවට අවශ්‍ය වෙන්නේ compiler එකක්. එතකොට මේ interpreter එකයි compiler එකයි අතර වෙනස තමයි interpreter එක source code එක convert කරන්නේ කොටසින් කොටස. compiler එකක් කරන්නේ සම්පූර්ණ source code එකම convert කරලා තමයි program එක execute කරන්නේ. හරි. එතකොට Python වලට interpreted language එකක් කියනකට කියන්නේ කියලා තේරෙනවා. Python භාවිතා වෙන්නේ මොන වගේ වලටද? AI වලට, machine learning වගේ වලට, software development වලට AI පාවිච්චි කරනවා. මේ වෙනකොටත් කියන්නේ දැනටත් ගොඩක් ඉල්ලුමක් තියෙන සහ හැමෝම වගේ ඉගෙන ගන්න ආස language එක Python. එතකොට Python ඉගෙන ගන්න අපිට interpreter එකක් අවශ්‍ය වෙනවා සහ IDE එකක් අවශ්‍ය වෙනවා. interpreter එකක් default Windows 10 වලට එන්නේ නැහැ. අපි බලමු interpreter එකක් කොහොමද තමයි install කරගන්න කොහොමද කියලා. මුලින්ම ඔයගොල්ලෝ යන්න Google එකට ගිහිල්ලා Python කියලා search කරන්න. search කරලා පස්සේ මෙතන ගිහින්නවා python.org කියලා website එක. ඒ website එකට යන්න. ඊට පස්සේ එතන Python සම්බන්ධ සියලු විස්තර බලන්න පුළුවන්. downloads වලට යන්න. downloads වලට ගියාම මෙතන latest version තියෙනවා. මම එතනින් ඔයගොල්ලන්ට බලන්න Windows Linux Mac ඔගේ PC OS වලට තියෙනවා. ඒකට මම Windows වලට Windows එක download කරගන්නවා. download download වුණාට පස්සේ අපි install කරන්න ඉඳ බලමු. මේ Python කියන එක ඔපන වරව show now දෙන්න. show now number say. We're going to interpret and install and then installing එනවාට පස්සේ බලමු කොහොමද අපිට කියන්නේ කියලා. මේක Python install කරාට පස්සේ IDE එකක් අපිට හම්බෙනවා. නමුත් අපිට ඉස්සරහට වැඩ කරන්න ලේසියෙන් අපි IDE එකක් දාගන්නවා. IDE එක කියන්නේ integrated development environment. කියන්නේ ඒක අපිට ඇත්තටම අපි Pycharm කියන එක පාවිච්චි කරලා මේකත් install කරගන්නට මම කියන්නම්. බලමු ඉස්සෙල්ලා Python එකෙන් install highlights. That fun close down. Close the yes. We've now in that but මෙතන Python කියලා search කරලා පස්සේ then we'll get අපේ තියෙනවා. මෙතන තමයි Python අපිට කියලා open වෙන්නේ මේක. අපේ බලමු simple finesse
තුන එකතු කිරීම දෙක යම වගේ පොඩි සිම්පල් දේවල් කරන්නත් පුළුවන්. මේක ඇත්තටම මේ Python එකේ වාර පාන් කියන්නේ අපිට මගේරියන් විඩියන් කරන්න ඔපරේටර්ස් වලින් අර අපේ ගිය කොහොමද කියන එක. හරි. එතකොට Python install වෙලා ඉවරයි. Python install වුණාට පස්සේ අපිට IDE එකක් ඕනේ නෝන. IDE එකට මේක JetBrains ලගේ වෙබ්සයිට් එකට යන්න. JetBrains ඊට පස්සේ ඔයගොල්ලන්ට එතනින් Pycharm කියන එක ගන්න පුළුවන්. Pycharm ගිහිල්ලා එතන තියෙනවා community edition. proficient එකට ඔයගොල්ලන්ට ගේම් එකක් ගන්නවා. ඒ community edition එක download කරගන්නවා. download down click කරලා download වෙන පටන් ගන්නවා. ඒක උත්සාහයෙන් වෙලා යනවා. මම කලින් download කරගත්තින් ඒක cancel කරගන්නවා. cancel කරලා මේක install කරන්න කොහොමද කියලා. දැන් අපි Pycharm එකත් install කරන්න යන්නේ. next දෙන්න ඔයගොල්ලෝ registration folder එක select කරන්න. next දෙන්න ඊට පස්සේ method shortcut එක දාගන්නවා. එතන .py මේක ටික් එක දාගන්නවා. දාලා next දෙනවා. next දෙනවා. install වෙන ටිකක් වෙලා යනවා. install වුණාට පස්සේ බලමු අපි කොහොමද ඒක this interface එක කොහොමද යන්නේ කියලා. අපිට ඉස්සරහට වැඩ කරන්න එන්නේ මේ IDE එකත් එක්ක. සහ ඊළඟ වීඩියෝ එකේදී මම කතා කරනවා Python basic operators. මේකේ වෙන්නේ ටික ඔක්කොම අපි කරන්නේ. දැන් අපි මේ install ගන්න Pycharm කියන IDE එක. IDE එක කියන්නේ අපි එතන තමයි අපි coding වලට කරන්නේ, debug කරන්නේ. ඒ වගේ සියලුම දේවල් කරන්නේ IDE එක. IDE එකෙන්. එතකොට මේ install වුණාට පස්සේ I'm open කරන වෙනනම් කොහොමද UI එක කොයි වගේ දේවල්ද කියලා. දැන් ගොඩක් දුරට install වෙලා ඉවරයි. දැන් එතන තියෙනවා run Pycharm community edition කියන එක දාලාම finish කරගන්නවා. බලමු open කරලා කොහොමද ඒක අපිට පේන්නේ කියලා කියන interface කොහොමද කියලා. දැන් method ටික එක දාගන්නවා continue දෙනවා. මේක තමයි Pycharm කියන provide කරන්නේ. එනිසා මේකත් එක්ක ඉස්සරහට වැඩ ගන්න හැටි. බලමු. දැන් project එකේ අපිට පුළුවන් මෙතනට අපේ project එකේ නම දාගන්න. ඉතින් දාලා දැනට කියලා යනවා. ඊට පස්සේ ඔයාලට බෑ මෙන්න මෙතන තමයි අපිට වැඩ යන්නේ. දැන් එක වැඩ ගන්න දී ඉස්සරහට බලමු. එතකොට අදට ඉන්ටර්වියු එකයි ඊළඟ වීඩියෝ එකේදී අපි බලමු basic Python operators එන පොඩ්ඩක් නමු. එතකොට වීඩියෝ එක හොඳ නම් like කරන්න. channel එක subscribe කරන්න. ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙන්න. Thank you.